පොඩි බඩගින්න ඔබටත් සද්ද දානවා නම් සද්ද වහන්න මංචි සුපර් ක්‍රීම් ක්‍රැකර්. ලංකා විදුලි බල මණ්ඩලය ප්‍රතිව්‍යුහගතකරණය මුවාවෙන් සිදු කරන ආයතන විකිණීමේ ආණ්ඩුවේ උත්සාහයට කිරීමට ඉඩ නොදෙන බව ලංකා විදුලි බල මණ්ඩල ඒකාබද්ධ වෘත්තීය සමිතිය පවසනවා. ඊට එරෙහිව ලබන 21 වෙනිදා ඒකාබද්ධ වෘත්තීය සමිති සමුළුවක්ද පැවැත්වීමට නියමිතයි. අවසන් වට සාකච්ඡාවක් අපි අමාත්‍යතුමත් එක්ක කළේ අප්‍රේල් මාසේ 24 වෙනිදා. එතුමා ඉතාමත් පැහැදිලිව කියනවා ජනනය විදුලි බල මණ්ඩලයේ ජෙනරේෂන් එක විදුලි බල මණ්ඩලයේ බලාගාරවලට අදාළව සමාගම් 9ක් ස්ථාපිත කරනවා. එතකොට සම්පේක්ෂණය සඳහා ට්‍රාන්ස්මිෂන් සමාගම් 2යි. ඒ කියන්නේ ඩිස්ට්‍රිබියුෂන් බෙදහැරින් සමාගම් 4යි. එතකොට සමාගම් 15කට ලංකා විදුලි බල මණ්ඩලයේ අනිවාර්යයෙන්ම මේක විකිණිල්ල. මේක ප්‍රතිවකරණයක් නෙමෙයි. ප්‍රතිවකරණ කියලා කියන්නේ ආණ්ඩුව විකිණිල්ලට කියන අලුත් වචනේ. ඉතින් ඒ නිසා අපිට ඉතාමත් පැහැදිලි මේ විදේශීය සමාගම තමයි අද මේ පනත කෙටුම්පත් කරන්නේ. හදාගත්ත නම් කරපු කමිටුව සෝදුපත් බලන කමිටුවක්. අපි විශ්වාස කරනවා මේ පනත පාර්ලිමේන්තුවට ගේන දවස කවද්ද එදාට මේ රටේ තීරණාත්මක ක්‍රියාමාර්ගකට අපි යා යුතු තිබෙනවා. ඕගොල්ලෝ පාර්ලිමේන්තුව ඇතුලේ, ඕගොල්ලන්ගේ හවුල ඇතුලේ, ඕගොල්ලන්ගේ මේ ගුබ්බෑම ඇතුලේ මේ පනත ඔයගොල්ලන්ට සම්මත කරන්න පුළුවන් කියලා අපි විශ්වාස කරනවා. කරගන්න සම්මත එළියේ මේක ක්‍රියාත්මක කරන්න දෙන්නේ නැහැ. ආපහු මේක පාර්ලිමේන්තුවේ සම්මත කළද ඒක ඇකිලීම සඳහා අවශ්‍ය කරන දැඩි ක්‍රියාමාර්ග වලට අදාළ කරන යෝජනා විදුලි බල මණ්ඩලයේ සියලු සේවකින්ගෙන් අපි අනුමැතිය ගන්නවා 21 වෙනිදා. ඇත්ත කෙටියේ දස්ස වැඩියේ සයිබර් අවකාශයේ කලබන උවත් සලකුණ News First YouTube channel එක අදම subscribe කරන්න. News First ජනතාව සමඟ.